Hi sellers. හරි එතකොට මම අද කතා කරන්න යන්නේ eBay site එකේ drop shipping කළා direct shipping කළා. එතකොට drop shipping සම්බන්ධයෙන් අලුතෙන් පොලිසියක් ආවා මේ SpeedPAK පොලිසිය. හරිද? එතකොට SpeedPAK පොලිසිය එක පැමිණීමත් සමග අපිට චයිනා වල ඉඳලා අයිටම් යවන්න බෑ. හරිද? එතකොට ඒ වෙනුවට අපිට solution ආවා. අපිට AliExpress site එකේම drop shipping කරන්නත් පුළුවන්. හැබැයි අපි හොයාගන්න ඕනේ USA ඉඳලා අයිටම් ship කරන seller කෙනෙක්. එහෙම නැත්නම් අපිට පුළුවන් Amazon site එකෙන් drop shipping කරන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් Walmart කියන site එකෙන් drop shipping කරන්න. ඒ වගේම තව තියෙනවා ගොඩක් site CJ drop shipping ඒ වගේ site වලින් පවා අපිට drop shipping කරන්න පුළුවන්. මම දැන් කියා දෙන්න යන්නේ AliExpress site එකේ කොහොමද drop shipping කරන්න කියලා. හරිද? එතකොට SpeedPAK පැමිණීම සමග අපිට AliExpress චයිනා ඉන්න sellers අපිට use කරන්න බෑ. ඒ වෙනුවට අපිට හොයාගන්න ඕනේ USA United States වල ඉන්න sellers ලා. AliExpress site එකේ මොන තරම් ඉන්නවා USA warehouse තියෙන sellersලා. එතකොට මම කියා දෙන්නම් කොහොමද එහෙම seller කෙනෙක් හොයාගන්න කියලා. අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ මෙතන flag එක United States දාන්න ඕනේ. මම දැන් සර්ච් කරන්නේ kitchen accessories. හරිද? එතකොට ඔයා මෙතන kitchen accessories ගහලා මෙතන දෙන්න ඕනේ ship from United States. ස්ටේට් වල ඉඳලා ship කරන US sellersලා හම්බ වෙනවා. හරිද? එතකොට මේ item එකට ගියොත් එතකොට මෙතන අපිට බලා ගන්න පුළුවන් එයා යවන shipping method එක මොකක්ද කියලා. හරිද? එතකොට අපි මෙතෙන්ට ගිහිල්ලා මෙයා යවන්නේ free shipping යවන්නේ estimate delivery time එක දවස් 4ක 13ක් අතර අනිවාර්යෙන්ම මෙයා item එක යවනවා from United States. ඔයා අනිවාර්යෙන් බලන්න ඕනේ මෙතන from පිලක් අවස්ථාවලදී from China කියලා තියෙනවා. හැබැයි ඔයා බලන්න ඕනේ from United States කියන කියලා දාලා තියෙන sellers ලව තමයි ඔයා හොයාගන්න ඕනේ. හරිද? එතකොට ඔයා මේ seller ගත්තොත් මේ seller United States වල ඉඳලා ඒ කියන්නේ මෙයාගේ store එකක් තියෙනවා United States වල. එතකොට මේ seller ගෙන් අපිට පුළුවන් drop shipping කරන්න. හරිද? එතකොට මෙන්න මේ වගේ තමයි අපි හොයාගන්නේ ඕනම item එකක් හොයාගන්න මේ විදිහට පුළුවන්. හරි. එතකොට මම ඊළඟ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලට කියා දෙනවා තවත් ගොඩක් platform තියෙනවා අපිට drop shipping කරන්න. ඒ කියන්නේ SpeedPAK එකට solution එකක් විදිහට ගොඩක් platform ආවා. මම ඊළඟට කියා දෙනවා සුවිශේෂී platform එකක් ගැන. ඒක මේ දවස්වල ගොඩක් මමත් use කරනවා. ගොඩක් sales එනවා. United States වල තමයි තියෙන්නේ. මම ඒ platform එක ගැන සහ අනිකුත් platform ගැන ඊළඟ වීඩියෝ සීරීස් එකෙන් ඔයාලා එක්ක කතා කරනවා.